හැමෝටම සුබ දවසක්. අදත් මම වටිනාම වර්ග තුනක එකතුවක් ගෙනාවා බලන්න. ගොඩක්ම සාධාරණ මුදලකට තමයි ගෙනාවේ. බලන්නකො ඔයාලට ඒක හොඳද කියලා. ඔන්න ලිවියන් පර්පල්. ලිවියන් පර්පල් එකක් තමයි මේක. හරිම ලස්සනයි බං ගහ. අඩියට වඩා උසයි. ලොකුම ලොකු ගහක්. මේ ලොකු පොට් එකේ දාලා තියෙන්නේ අඩියට වඩා උස. ගොඩක්ම නිරෝගී ලොකුම ලොකු ලිවියම් පර්පල් එකයි. මෙන්න මේක දැන් ගොඩාක් අය ගාව අඩුයි. තන්ඩර් බර්ඩ්. මාරම ලස්සන දම් පාටක් ඒකත්. තන්ඩර් බර්ඩ් ඒකත් ලොකුම ලොකු මේ බලන්න ගහ අඩි එකහමාරක් විතර ඇති ලොකුම ලොකු ගහක් මේ බලන්න. මේ ගහ තන්ඩර් බර්ඩ් එකයි. මේ තමයි පර්පල් ක්ලවුඩි. බලන්න ඒ දම් පාට මේ පොහොට්ටුව බලන්නකො ඒ දම් පාටේ ලස්සන. එකකට එකක් වෙනස්ම දම් පාට වලින් තියෙන ලස්සනම ලස්සන දම් පාට පැකේජ් එකක් තමයි ඒක. මේ බලන්න ඒකේ ඒකත් ලොකු පොට් එකක දාලා තියෙන ලොකුම ලොකු ගහක් නේ. අඩි එකහමාරක් විතර ඇති. ගස් තුනම ලොකුම ලොකු ගස් තුනක් තමයි තියෙන්නේ. ලස්සනම ලස්සන ලොකුම ලොකු ගස් තුනක් තමයි තියෙන්නේ. බලන්න ලස්සනම එකතුවක්. බලන්නකො ලස්සනම එකතුවක්. එතකොට ඔයාලට මේ පැකේජ් එක හම්බ වෙන්නේ ගොඩාක්ම අඩු මුදලකට. මේ පර්පල් ලිවියම් පර්පල් එකම දෙන ගානට තමයි මේ වටිනම ගස් තුනම දෙන්නේ. තුනම 10,000යි. මේ පර්පල් එක ගන්න ගානම තමයි යන්නේ. මේ ලිවියම් පර්පල් එකත් යනවා ඒ වගේ ගානට. මේ ගස් තුනම ලස්සනම ලස්සන තන්ඩර් බර්ඩ් එකයි පර්පල් ක්ලවුඩි ඉන්ඩිගෝ පර්පල් කියන්නේත් මෙයාටම තමයි. අඩි එකහමාරක් විතර උස ගස් වලින් ලස්සනම ලස්සන එකතුවක්. ගන්න කෙනාට ගොඩාක් ලාභයි. තුනම වෙන්නේ 10,000 පමණ. එක ගහක් ගන්න මේ වටිනම එක ගහක් ගන්න ගානට තමයි ඒ තුනම අද ඔයාලට හම්බ වෙන්නේ.